පුරාණ අපේ ගුරුතුමාලා ළඟ අපි ඉන්නකොට රෑ ගමන් බිමන් ගියේ පයින්. මේ නවීන ක්‍රමෙට ලොරි වල ගියේ නෑ. අපි මේ පයින් යන කාලේ සත්තුන්ගේ කාන්තියට සත්තුගේ කල්පනාව වෙනස් කරන්න කීපදයක් එහෙම කියලා තමයි සත්තු ගෙනියන්නේ. ඉසේ කෙලි වනය මුනි තපසට වැඩි ගමන කිරි පිඬුවලඳ මින්ගන්තෙර නුගතෙවන සීමුඛයෙන් දෙතුවයි ලකුණු දැනගෙන බටහිර දෙසට නේරංජන ගඟ වැටුණ කුමට උපන් නද මේලිය මෙරටේ වැදපු ගල් බැම්ම මයං ගනේ වටේ. බොරුවට නැගීලා සුරතට ගත්තුරිටේ උරුපදිනා රුව බල වීර ගන්තොටේ.